සුබ දවසක් කියලා මිස්ටර් නෙට්වර්ක් චැනල් එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. එහෙනම් ගොඩ කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවා. අපි බලමු අද Adobe Photoshop. මේ දවස්වල හැමෝටම තියෙන ප්‍රශ්නයක්. ඒක Adobe Creative Cloud එකෙන් එයාලා අල්ලනවා. ඇප් එක මොන ක්‍රැක් දාලා කොහොම දාලා ඔයාලා දන්න වැඩ ටික ඔක්කොම දාලා ඉන්ස්ටෝල් කරන් හිටියත් අල්ලනවා. ඔයාලා තාම 2021 try කරේ නැද්ද? මේක try කරලා බලන්න. දැන් මං සති දෙකක් වගේ වැඩ කරගෙන යනවා. මේ අර ආව එරර් මැසේජ් එක පොප් වුන්නේ නෑ. ඒ මැසේජ් එකෙන් පස්සේ කිසිම දෙයක් කරගන්න බෑ. නිතර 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 ගෙවලා ගන්න, ගෙවලා ගන්න, අපෙන් ගෙවලා ගන්න කියලා එනවනේ මැසේජ් එක. මේ 2021 තාම එහෙම එරර් මැසේජ් එකක් ආවේ නෑ. මේක මේ ක්‍රැක් ෆයිල් එකක්වත් එහෙම නෙවෙයි. මං ඩ්‍රයිව් එකට අප්ලෝඩ් කරලා තියන්නම්. ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඩ්‍රයිව් එකෙන් ගන්න දන්න එක්කෙනෙක් නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔරිජිනල් විදියටම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මට තාම සති දෙකක් තුනක් වගේ ඔය කියන මැසේජ් එක මේකෙන් ආවේ නෑ. 2024 ආවා, CCX එක ආවා, ඔය තිබ්බ ගොඩක් වර්ෂන් වලින් ආවා. එහෙනම් මේක try කරලා බලන්න. මේ වගේ අලුත් වීඩියෝ එන්න ගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් සුබ සුබ දවසක්.